May the noble triple gem bless my motherland. May the noble tooth relic bless my motherland. May Almighty God invoke blessings on my motherland. මගේ අපේ අපි හැමෝගෙම ආදරණීය පින්වන්ත මාතෘ භූමියේ ආදරණීය සුන්දර පුරවැසියන්, අපි හැමෝගෙම අම්මලා තාත්තලා අයියලා අක්කලා නංගිලා මල්ලිලා දුවලා පුතාලා, මේ වෙලාවේ අයහපත් කාලගුණ තත්ත්වයෙන් ගොඩක් දුක් විඳින අය ඉන්නවා. ඉතින් මේ ලෝකේ ඉන්න හැම සුන්දර මනුස්සයෙක්ම අහිංසක මනුස්සයෙක්ම නියෝජනය කරමින් අපි පස් දෙනා අපි අද මේ ලස්සන පූජාව කරනවා. අනේ ඉක්මනට මේ අයහපත් කාලගුණ තත්ත්වයෙන් අපේ අහිංසක රටේ සුන්දර මිනිස්සු විතරක් නෙවෙයි, අහිංසක මෙලෝ කිසි දෙයක් දන්නේ නැති අහිංසක සත්තුන් පවා, අහිංසක මනුස්සයන්ගේ දේපළ යාන වාහන ඇස් ඉස්සරහ විනාශ වෙලා යනවා. මේක දැන් ඇති. අපි සබා දහමේ මෑණියන්ගෙන් ඉල්ලමු. අනන්ත තුනුරුවන්ගේ ශක්තියෙන් සසරේ අපි හැමෝම කරපු පින් බලය එකතු වෙලා හැමෝටම සැනසීමක් ලැබෙන්න කියලා. ඒ වගේම කවුරු හරි කෙනෙක් නොදැනුවත්ව හරි දෙවියන්ට බුදුන්ට සබා දහමට කරපු මොනවා හරි අපහාසයක් උපහාසයක් නිසා අපි හැමෝම දුක් විඳිනවා නම් මේ දුකෙන් මිදෙන්න ලැබෙන්න කියලා අපි ලස්සන පින්වන්ත ආදරණීය ප්‍රාර්ථනාවක් කරමු. ඒ වගේම වෙනත් කිසිම රටක කෙනෙකුටවත් මේ ආපදාවෙන් දුක් විඳින්නට ලැබෙන්නට එපා කියලා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි, දෙවි පිහිටයි. ආදරණීය නුඹ සැමෝගෙම ජාති ජාතිත් නොදැන කළ පව් සේදි සේදී නිවේවා. සම්මා සම්බුදු සරණයි, දෙවි පිහිටයි. නුඹේ පින්වන්ත ප්‍රාර්ථනාවත් තියලා තව කෙනෙකුට දකින්න, හිත සනස ගන්න, හිතට හයියක් එන්න ෂෙයා කරන්න. තෙරුවන් සරණයි..